තෙරුවන් සරණයි ආදරණීය මගේ සහෝදර සහෝදරියනි. ඉතින් මගේ ජන්මදිනය වෙනුවෙන් මට ආශිර්වාද එකතු කරපු සුබ පතපු ආදරණීය සහෝදර සහෝදරියන් ඉතාමත් හදවත ගැඹුරුම තැනින් මතක් කරනවා. ඉතින් ජම්බුදීප රාවණ පුතු සංවිධානයේ ආදරණීය සහෝදර සහෝදරියන් ඉතින් එදා මෙන් අද දක්වා ආදරණීය අයියේ මල්ලි කියලා කතා කරලා ඉතින් ඒ හැම සහෝදර සහෝදරියෙක්ම තව තවත් ඉදිරියට අපිත් එක්ක රැඳී ඉන්න කියන ගමන්ම ඉතින් මගේ ආදරණීය අම්මට උපහාරයක් වෙන්න කියලා ඉතින් ඒ ආදරණීය අම්මා හින්දා තමයි අද මේ ලෝකෙට බිහි වෙලා අද මේ තත්ත්වයේ ඉන්නේ. ඉතින් ඒ අම්මට උපහාරයක් වෙන්න කියලා අපි යන් ලස්සන ගීතයකට එනවා. දුනු කෙයියා මලක් වගේ දුරට පෙනෙනවා, වැට කෙයියා මලක් වගේ සුවඳ දැනෙනවා. පාලොස්වක සඳ වාගේ එළිය ගෙනෙනවා. මගේ අම්මා මට ජීවන සුවය සදනවා. සියලුම අම්මලාට උපහාරයක් වේවා. ඉතින් අපේ ආදරණීය ජම්බුදීපේ රාවණ පුතු සංවිධානයේ ඉන්න ආදරණීය සහෝදර සහෝදරියන්ගේ ඒ වගේම රට ජාතියේ සියලුම අම්මලාට උපහාරයක් වේවා. සංසාරෙන් සංසාරෙට එකට හා බැඳී කෙනෙක් නොමැත දරුවෙකු හට මවක් සේ අම්මා යන සමාධියට සිටිමි සමවැදී. ඔබේ ගුණ කීමට හෝඩියේ අකුරු මට මදි. සිව් බුදුරුව දුටු ලෙස එක දිනයක පිම්මේ ඔබ දුටුවම මගේ දුක් ගිනි නිවෙනවා අම්මේ. සක්විති රජවරුගේ දන ඔබ ළඟ නැම්මේ. සිරිමා බෝ මුල මතු දින බුදු වෙනු අම්මේ. සිරිමා බෝ මුල මතු දින බුදු වෙනු අම්මේ. සිරිමා බෝ මුල මතු දින බුදු වෙනු අම්මේ..